හෙලෝ තවත් ලස්සන් දවසක් වෙල්කම් එවරිවන්. ඉතින් මේ වීඩියෝ එකින් ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් වෙන්නේ අපි කොහොමද අවුරුද්ද අන්තිමේ ඉක්මනින් shopping කරේ කියලා. මොකද අපිට හැමදාම ගොඩක් වැඩත් එක බිසි වෙන නිසා බඩු එහෙම ගන්න, seasonal items එහෙම ගන්න, decorations ගන්න එහෙම වෙලාවක් වෙන්නේ නැහැ. ඉතින් අපි වැඩි වැඩ කළා හැමදාම වගේ අපිට අන්තිමටම තමයි shopping කරන්න යන්න වෙන්නේ. ඉතින් අපි කොහොමද දවසින් දෙකකින් ඉක්මනින්ම අපිට ඕන මේ වගේ පොඩි items ගන්න shopping කරේ සහ අපිට ඒවයින් ලැබුණු පොඩි වාසි මොනවද කියලාත් ඔයගලන්ට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන්. මේක ඇත්තට ලොකු වීඩියෝ එකක් නෙමෙයි නිසා මම පෝස්ට් කරෙත් නැහැ. මම හිතුවා ඔයගොල්ලෝ මේක එන්ජොයි කරයි කියලා ඉක්මනින්ම යන ටිකක් ෆන් vlog එකක් වෙයි. ඉතින් ඉස්සෙල්ලාම ආවේ ටාගට් එකට. වාසස් තියෙනවා. එක ෂේප් එකේ වාසස්. මේ වීඩියෝ එකේ දකින ගොඩක් අයිටම්ස් ඔයගොල්ලෝ දැන්ටමත් අනිත් වීඩියෝස් වල එහෙම දැකලා ඇති ගෙදර තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද අපිව සිලෙක්ට් කරේ කියලා. ගෙදරට වාස් එකක් ගන්න අවශ්‍ය වෙලා තිබුණා. ඉතින් ඒක සිලෙක්ට් කරන ගමන් ටාගට් එකේදී මේ විදිහට. කුෂන් කවර්ස් ගත්තා, කුෂන්ස් ගත්තා. ඇත්තට මේ විදිහට ඉන්ස්ටෝ බඩු ගන්න තරම් අපිට වෙලාවක් වෙන්නේ නැති නිසා තමයි අපි ඔක්කොම වැඩි වැඩ කළා. වැකේෂන් හම්බුණාට පස්සේ නිදහසේ මේ විදිහට shopping කරන්නේ. එතකොට ගෙදරට අවශ්‍ය බඩු වගේම ඒ සීසන් එකට අවශ්‍ය ඩෙකොරේෂන්ස් ඒ වගේ දේවල් නිදහසේ අපිට ගන්න පුළුවන්. Table chargers මං ගොඩක් ආසයි මේ වගේ කේන්, සීග්‍රාස් වගේ woven baskets වලට. ඉතින් මම ඒක pantry items වලට වගේම storage වලටත් living room එකේ decorations වලටත් use කරන්න ගන්න පුළුවන්. ඉතින් තෝරගන්න හරි අමාරුයි මොකද්ද ගන්න කියලා. මොකද සිල්වර දැන් මේ හොයනවා අපිට හොයන්නේ ඇත්තටම මේ ඩිසෙම්බර් වැකේෂන් එකේදී වින්ටර් වැකේෂන් එකේදී අපිට ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් උත් ගන්න ඕන වෙලා තමයි මේ හොයන්නේ ක්‍රිස්මස් ට්‍රී එකට ටොප් එකක් ගන්න ඕන උනා. ටාගට් එකේ නම් තිබුණ නැහැ. අපි වෙන පොඩි අයිටම්ස් නම් ගත්තා. සීසන් එන්ඩ් එකේ shopping කරනකොට ඉතින් වාසිය තමයි ගොඩක් වෙලාවට මේ වගේ අපි නිදහසේ බඩු ගන්න පුළුවන් crowd එකත් අඩුයි. ඒ වගේම තමයි ගොඩක් discounts තියෙනවා. මොකද sales තියෙනවා. බඩු වල prices ගොඩක් drop වෙලා සීසන් එන්ඩ් එක නිසා. හැබැයි තව දෙයක් අවාසියක් තමයි බඩු ගොඩක් ඉතින් හොඳ items ඉවරයි. අපිට next year එකට ගන්න පුළුවන් චූටි items බඩි decorations ගන්න නම් මේක හොඳ වෙලාව. එහෙම වුණොත් ඔයගොල්ලෝ end of the season යන එක ගොඩක් වාසි ලාභයි. පොඩි දේවල් ගන්නව නම් දියස්ට ගොඩක් ඉන්නවා. ඔයාලා මේකත් දකින්න නැති අනිත් වීඩියෝ එක මේ ස්මෝර්ස් කිට් එකක් හරිම ලේසි හදාගන්න. ඉතින් වින්ටර් එකේ හොට් චොක්ලට් එකත් එක්ක මේක එන්ජොයි කරන්න පුළුවන්. මේ කාලේ විතරයි නියම තියෙන්නේ වැඩිපුරම. ඉතින් යන්න කලින් අනිවාර්යයෙන්ම ස්ටාර්බක්ස් එකකුත් අරගෙන තමයි ගියේ. මොකද හොඳටම සීතලයි එළිය. ඉතින් එතනින් පස්සේ අපි කෙලින්ම ගියා හොබි ලොබි එකට. ආයෙත් අපි ආසම තැනට ආව හොබි ලොබි එකට. end of the season ආව වගේ නෙමෙයි shop එක වහන්නත් විනාඩි 10ක් විතර තියලා තමයි අපි ආවේ. ඉතින් final warnings එද්දි තමයි මේ ඉක්මනට දුවල යන්නේ Christmas tree එකට top එකකුත් ගන්න. ඉන්ස්ටෝ මේ විදිහට ෂොප් කරන්න ආස නැති දෙන්නෙක් විදිහට. හැබැයි අපි මේක නිවාඩු කාලේ මේ විදිහට shopping session එකක් දාගෙන ඉන්න එකෙන් අපි දෙන්න එක ගොඩක් enjoy කරනවා. මොකද නිවාඩු කාලේ මුල් සති කිහිපය අපි දාගෙන ඉන්නේ මේ වගේ ගෙදරට අවශ්‍ය කරලා තියෙන බඩු, ඒ වගේම decorations වගේ දේවල් purchase කරන්න. ඉතින් අපි දෙන්නම discuss කරලා ගිහිල්ලා තෝරලා ඒක ගන්න එකත් මේ හරිම enjoy කරන්න පුළුවන් activity එකක්.
මොකද මේක ඒ ආස හිතෙන බඩුනේ I think තෝරලා ගන්න තියෙන්නේ. ඉතින් ෂොප් එක වහන විනාඩි 10යි. ඉතින් අපි දෙන්නේ ඉක්මනින් දුවලා ගිහිල්ලා හරිම එක්සයිටිං මේ අවශ්‍ය බඩු ටිකක් කොහොම හරි ඉක්මනින්ම ගත්තා. ඉතින් එතනින් ගත්ත ටිකක් බඩු තමයි මේ කලින් වීඩියෝ එකේ දකින්න නැති ඔයගොල්ලෝ මේ මෙතන අපි ඩෙකොරේට් කරලා තියෙන විදිය බලා ගන්න පුළුවන්. මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ වීඩියෝස් වලට ගිහිල්ලා කැමති නම් ෆුල් වීඩියෝ එකක් බලන්න මේ බඩුත් එක්ක ගෙදර කොහොමද තියෙන්නේ කියන එක. මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ අපි ඊළඟ දවසේ ඇට්ලන්ටා සිටි එකට යනවා. ඉතින් සිටි එකට යනකොට ටිකක් පැයක විනාඩි 45ක වගේ ඩ්‍රයිව් එකක් තියෙනවා. දෙවැනි දවස අපි මේ යන්නේ IKEA එකට. ඉතින් අපි මේ ආවේ IKEA එකට. ඇත්තටම හේතු දෙකකට තමයි මෙතෙන්ට නම් ආවේ. එකක් ගෙදරට අවශ්‍ය බඩු වගේක් තිබුණා ගන්න. ඒ ටික ගන්නත් ඒ වගේම IKEA ෆුඩ් කෝට් එකේ තියෙනවා රස මීට් බෝල්ස්. ඉතින් වෙජිටේරියන්ස්ලට වෙනම තියෙනවා මීට් කන අයට වෙනම තියෙනවා. ඉතින් අපි දෙන්නම ආසයි මෙතන මේ ස්විඩිෂ් කෑම වලට වගේම ඩෙසර්ට්ස් වලටත්. ඉතින් ඒක නිසා අපි හිතුවා ඉස්සෙල්ලම කාලින්න ඕනේ කියලා. මම මෙතන අරන් තියෙනවා චිප්ස් එක, ස්විඩිෂ් වෙජි බෝල්ස් සහ ෆ්‍රයිඩ් ප්ලාන්ටන්ස්. ඉතින් මෑෂ් පොටේටෝස් එක. ඉතින් මේ ප්ලාන්ටන්ස් උත් හරිම රහයි. ඔයගොල්ලෝ ළඟ IKEA එකක් තියෙනවා try කරලා බලන්න. අද නම් අපි IKEA එකකින් විශේෂම ගත්ත බඩු සහ විශේෂයෙන් කරපුවා විතරයි වීඩියෝ එකේ තියෙන්නේ. හැබැයි මේ උඩ ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් IKEA එකේ කරපු ෆුල් ස්ටෝර් රිවිව් එකක් බලා ගන්න. ඉතින් කැමති අයට ඒ වීඩියෝ එකකට ගිහින් බලන්න පුළුවන්. මේක මේ ලෝෆ් ට්‍රේ එකක් ඒක ගොඩක් දවස් වගේ හිටපු එකක්. ඒක ගත්තා. එකම කලර් එකෙන් හම්බුණා මේ. ඒ වගේ කිචන් අයිටම්ස් ටිකක් අරගත්තට පස්සේ ස්ටෝර් එකේ ඇවිද්දම පොඩ්ඩක් මහන්සි. ඉතින් අපි මෙතෙන්ට ආපු අනිත් හේතුව මෙතන කෑම පොඩ්ඩක් try කරන්නනේ. ඉතින් දැන් කොෆි ටයිම් එක. ඉතින් ඩිසර්ට්ස් අරගෙන කොෆි එකක් ගන්න හිතාගෙන ආයෙත් ආවා. කොෆි එකත් එක්ක මේව තමයි ගත්තේ. මට මතක විදියට මේ තියෙන්නේ චොක්ලට් කේක්, ස්ට්‍රෝබෙරි ෂෝට් කේක් නේ, තව කොකනට් චොක්ලට් බෝල්ස් හරි එකක්. අපි දැන් පොඩ්ඩක් shopping කරලා මේ ආයේ කැෆේ එකට ආව කොෆි එකක් බීලා යන්න. මේක තමයි අපි ගත්තේ. ඉතින් කොෆි එකක් බීලා ආයෙ පොඩ්ඩක් යනවා බඩු ගන්න. කෑම රසයි වගේම තමයි මම මේ IKEA රෙස්ටොරන්ට් එකට ගොඩක් ආසයි. මොකද ඒ එන්වයරන්මන්ට් එක හරිම මේ හොඳ ක්ලීන් එන්වයරන්මන්ට් එකක් තියෙන්නේ. ඉතින් කට්ටිය ගොඩක් වුණත් ස්ටෝර් එක වුණත් හරිම පීස්ෆුලි ක්ලීන් විදිහට මෙතන කෑම එන්ජොයි කරන්න පුළුවන්. සෙකන්ඩ් කොෆි. මේ ඊටත් පස්සේ දවසේ මේ අපි ඇවිල්ලා ඉන්නේ මයිකල්ස් එකට. ඉතින් මයිකල්ස් එකට ආවම නම් ගොඩාක් දේවල් තියෙනවා බලන්න ගන්න. ඒ වගේම ඒ කියන්නේ ඩෙකොරේෂන්ස් වල ඉඳලා හෝම් අයිටම්ස් වල ළඟට පේන්ට් ඇන්ඩ් ක්‍රාෆ්ට් කරන අයට ඒ වගේ ක්‍රියේටිව් වැඩ කරන අයට එහෙම ගොඩාක් ඉන්ට්‍රෙස්ටිං බඩු මේ ස්ටෝර් එකෙන් ගන්න පුළුවන්. අපි මේ ආවේ තවත් පහුවෙලා මයිකල්ස් එකට එනකොට. ඉතින් ඔයාලට පේනව නේද හැමතැනම 50%, 40%, 70% වගේ ගොඩාක් ලොකු ඩිස්කවුන්ට්ස් තියෙනවා. ඉතින් ගොඩක් ප්‍රයිස් රිඩියුස් කරලා තියෙන මේ දවස් වෙනකොට. ඉතින් අපි හිතලා නෙමෙයි ආවේ. ඇත්තටම අපිට පුළුවන් දවස්වල තමයි ආවේ. ඉතින් මේ වගේ පොඩි අයිටම්ස් ගන්නකොට නම් ඒක ගොඩක් ඉතින් හොඳයි. හැබැයි අර සමහර ලොකු දේවල් නම් මේ වෙනකොට ඉවර වෙලා ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් වගේම තවත් ගොඩාක් දේවල් මෙතන බලා ගන්න පුළුවන්. තවත් ඩෙකොරේෂන්ස් තියෙනවා ලන්ච් ටේබල් එකට. ඉතින් බලමු මේ ටික කොහොමද අපි හදන්නේ කියලා.
මේ තමයි මයිකල්ස් එකෙන් ගෙනාපු බඩු අරගෙන මම ක්‍රිස්මස් වින්ටර් හොලිඩේ ඩෙකෝ vlog එක කරන්න ලෑස්ති වෙච්ච විදිහ. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකත් උඩ ලින්ක් එක ක්ලික් කරලා ෆුල් වීඩියෝ එක බලන්න පුළුවන්. ඒකට ගොඩක් අය ආස වුණා. ඉතින් මේ වීඩියෝ එකකට ආස නම් ඔයා ලයික් කරන්නත්, ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්නත්, subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you for watching.